Hi friends, welcome to my YouTube channel. Now we are in Peradeniya Botanical Garden. Beginning to start, let's go! දැන් අපි මේ පේරාදෙණිය ගාඩන් එකට ඇතුළු වෙලා යන ගමන් තමා ඉන්නේ. Let's go! Peradeniya botanical garden එකේ ෆොටෝස් ගන්න ලස්සන ලොකේෂන් තියෙනවා. මේ තියෙන්නේ ඒ වගේ අපි ගත්ත ලස්සන ලොකේෂන්ස් වල පින්තූර ටිකක්. ඔයගොල්ලන්ටත් පුළුවන් පේරාදෙණිය ගාඩන් එකට ආවොත් එහෙම ලස්සන ලස්සන තැන්වල මේ වගේ ෆොටෝස් ගහන්න. පේරාදෙණිය ගාඩන් එකේම අපිට තියෙනවා තවත් ලස්සන තැනකට යන්න. ඒ තමයි උඩවැඩියා මැදුර. දැන් අපි තව ඉස්සරහට යද්දි එතෙන්ටත් යනවා. මේ දැන් මම යන්න හදන්නේ තවත් ලස්සන තැනකට. මේ තියෙන්නේ උඩවැඩියා මැදුර. පේරාදෙණිය බොටැනිකල් ගාඩන් එකේ තමයි මේ උඩවැඩියා මැදුරත් තියෙන්නේ. මේ උඩවැඩියා මැදුරේ ලස්සන මලුයි ප්ලාන්ට්සුයි අපිට බලා ගන්න තියෙනවා. ඉතින් ඔයාලා පේරාදෙණිය බොටැනිකල් ගාඩන් එකට ගියොත් මතක් කරලා උඩවැඩියා මැදුරටත් යන්න. ඊළඟට අපි යන්නේ එලිෆන්ට් ඕෆනේජ්. හැමෝටම බයි. සබ්ස්ක්‍රයිබ්.